1984 17 වෙනි බහුවර්ණ ප්‍රශ්නය. මේ කාබනික සංයෝගයේ IUPAC නම අපි තීරණය කරන්න ඕනේ. අපි ඉස්සෙල්ලාම හඳුනා ගන්න ඕනේ මේ කාබනික සංයෝගයේ තියෙන ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩය. මේ කාබනික සංයෝගයේ ක්‍රියාකාරී කාණ්ඩ දෙකක් තියෙනවා, ඇල්කොහොල කාණ්ඩයක් සහ ඇල්කීන කාණ්ඩයක්. ඇල්කොහොල කාණ්ඩයේ ප්‍රමුඛතාව ඇල්කීන කාණ්ඩයේ ප්‍රමුඛතාවට වඩා වැඩි කියලා අපි ඉගෙනගෙන තියෙනවා. ඒතර මේ කාබනික සංයෝගයේ ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩය වෙන්නේ ඇල්කොහොල කාණ්ඩය. ඊළඟට අපි කරන්නේ ප්‍රධාන කාබන් දාමය තෝරා ගැනීම. එතකොට ඇල්කොහොල කාණ්ඩයේ බැඳුණු කාබන් පරමාණු අඩංගු වන විදිහට අපි ප්‍රධාන කාබන් දාමය තෝරනවා. එතකොට මේ පැත්තට කාබන් දාමය තෝරාගත්තොත් කාබන් පරමාණු 3ක් සහ කාබන් කාබන් ද්විත්ව බන්ධනය අඩංගු වෙනවා. මේ පැත්තට කාබන් දාමය තේරුවොත් කාබන් පරමාණු 1යි අතිරේකව ලැබෙන්නේ. ඒ නිසා අපි ප්‍රධාන කාබන් දාමය තෝරගන්නේ මේ විදිහට. එතකොට මෙතිල් කාණ්ඩය ආදේශ කාණ්ඩයක්. අපි දැන් ප්‍රධාන කාබන් දාමය අංකණය කරමු. 1 2 3 4 5 1 2 3 4 5. ඒ දෙවිදියට අපිට පුළුවන් ප්‍රධාන කාබන් දාමයේ තියෙන කාබන් පරමාණු අංකණය කරන්න. එතකොට වැදගත් කාබන් පරමාණු වෙන්නේ ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩය වූ ඇල්කොහොල කාණ්ඩයේ බැඳුණු කාබන් පරමාණු. අංක 1 ලැබිලා තියෙනවා, අංක 5 ලැබිලා තියෙනවා. අඩු අංකය අංක 1. ඒ නිසා මේ විදිහට අංකය දීම වැරදි. දැන් අපිට පුළුවන් මේ සංයෝගයේ IUPAC නම ලියන්න පටන් ගන්න. දෙවෙනි කාබන් පරමාණුවේ මෙතිල් ආදේශ කාණ්ඩය තියෙනවා. ප්‍රධාන කාබන් දාමයේ කාබන් පරමාණු 5යි. පෙන්ට්. තුන්වෙනි කාබන් පරමාණුවෙන් ආරම්භ වන ද්විත්ව බන්ධනයක් 3 ඊන්. ඒතර අපි ENE ඊන් ලියන්නේ. ENE ඊන් ලිව්වනම් IUPAC නම එතනින් අවසන් වෙනවා. එතකොට ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩය වෙන ඇල්කොහොල කාණ්ඩය ගැන අපිට ලියන්න තව තියෙනවා. ඒ නිසා අපි EN ලියන්නේ. එතකොට පළවෙනි කාබන් පරමාණුවේ ඇල්කොහොල කාණ්ඩය තියෙනවා. ඒ නිසා අපි ලියනවා 1 all. ඒතර මෙන්න මේ විදිහට අපිට පුළුවන් මේ සංයෝගයේ IUPAC නම තීරණය කරන්න. එතකොට දෙවෙනි පිළිතුරට දීලා තියෙනවා 2 මෙතිල් පෙන්ට් 3 ඊන් 1 all කියලා. එතකොට අපිට පැහැදිලි මේ ප්‍රශ්නයේ නිවැරදි පිළිතුර අංක 2. ඇල්කොහොල කාණ්ඩය බැඳුණු කාබන් පරමාණුවේ අංකය මේ වෙලාවේ IUPAC නම ලියනකොට ලිව්වා. ඇයි අපි එහෙම කළේ? අපිට සලකා බලන්න පුළුවන් ප්‍රධාන කාබන් දාමයේ කාබන් පරමාණු 5ක් තියෙන අවස්ථා. එතකොට ඇල්කොහොල කාණ්ඩය මේ කාබන් පරමාණුවේ තියෙන්න පුළුවන්. ඇල්කොහොල කාණ්ඩය මේ කාබන් පරමාණුවේ තියෙන්න පුළුවන්. ඇල්කොහොල කාණ්ඩය මේ කාබන් පරමාණුවේ තියෙන්න පුළුවන්. ඇල්කොහොල කාණ්ඩය මේ කාබන් පරමාණුවට આવොත් ලැබෙන්නේ මේ ව්‍යුහය. ඇල්කොහොල කාණ්ඩය මේ කාබන් පරමාණුවට આવොත් ලැබෙන්නේ මේ ව්‍යුහය. ඒතර අපිට පැහැදිලි ප්‍රධාන කාබන් දාමයේ කාබන් පරමාණු 5ක් තියෙන අවස්ථාවකදී ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩය ඇල්කොහොල කාණ්ඩය වුණොත් ඇල්කොහොල කාණ්ඩයේ පැවතිය හැකි ස්ථාන 3ක් තියෙනවා. ඒ කියන්නේ ප්‍රධාන කාබන් දාමයේ කාබන් පරමාණු 5ක් තිබිලා ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩයේ ඇල්කොහොල කාණ්ඩය වෙන අවස්ථාවේදී ඇල්කොහොල කාණ්ඩයේ පවතින ස්ථානය අවිනිශ්චිතයි. ඒ නිසායි මේ අවස්ථාවේදී ඇල්කොහොල කාණ්ඩය පවතින්නේ පළවෙනි කාබන් පරමාණුවේ කියලා සඳහන් කළේ. එතකොට මම හිතනවා දෝල පුතාලට මම මේ සංයෝගයේ IUPAC නාමකරණය සම්බන්ධයෙන් ඉදිරිපත් කළ විවරණය පැහැදිලි ඇති කියලා. යම්කිසි ගැටලුවක් තිබුණොත් මේ විවරණය සම්බන්ධයෙන් හරි එහෙම නැත්නම් අපසු උසස් පෙළ රසායන විද්‍යා විෂය නිර්දේශයේ යම්කිසි විෂය කරුණක් සම්බන්ධයෙන් දෝල පුතාලට පුළුවන් ඒ ගැටලුව කමෙන්ට් එකක් විදිහට යොදන්න. එතකොට මට පුළුවන් ඒ ගැටලුව විසඳා ගන්න ආකාරය පැහැදිලි කරමින් වීඩියෝවක් ඉදිරිපත් කරන්න. එතකොට අපි මේ වීඩියෝ සීරීස් එකෙන් ඉදිරිපත් කරන්නේ 1980 සිට මේ දක්වා අපසු උසස් පෙළ රසායන විද්‍යාව ප්‍රශ්න පත්‍රවල කාබනික රසායනයේ මූලික සංකල්ප විෂය කොටසට අදාළව ඉදිරිපත් වෙලා තියෙන ප්‍රශ්නවලට පිළිතුරු විවරණය කරන ආකාරය ගැන. එතකොට ඒ වගේ පසුගිය විභාග ප්‍රශ්නයක පිළිතුරු විවරණයකින් අපි මුණ ගැසෙමු.